हाई बोन सुबह दस दिनाट अद वीडियो विनावे फॉरेक्स मुखद गुडक इलुआ फॉरेक्स मम तेतर इकना वीडियो मे सीरियस दाण की हिताकिन हिटी लगदम वीडियो दिखा अंतिम दमे फॉरेक्स की आने मुखद फॉरेक्स बेडकरण कहमद ये देवाल्टिक ई थिंक अद कील दी फॉरेक्स करंट अवश्य प्लेटफॉर्म में कभी क्रिएट करादी अभी प्रधान भावित वचन की पेनो ये देवाल्टिक गेन सरल विधि तेरू करमाई अद वीडियो करे इतकोट मेक अभी करे पिप्स पिप्स की आने मुखाकदमता इट पास पिप्स की आने मुखाकद लिबरेज की आने मुखाद इट पास लोट मैंने वॉल्यूम की अल अभी यूनिट्स वोलिंग यूज करें मोना मार्जिन की आने मोना वही वगे वाली कदम अद अभी कथा करें इतकोट अभी मुलिम बल पिप्स की आने मुखाद अभी ट्रेड करना प्लेटफॉर्म है प्रॉफिट सह लॉस तीरने मिन्नमे पिप्स की अने अर्ह लेकिन मिन्नमे मागटे जीबीपी यूएसडी की तीयन जीबीपी यूएसडी के पेना वैल्यू का बला मिन्नमे दकन पे तीन मे पेन कुल पार्टी मिन्नमे अनेक मिन्न मेघतम अभी सामान्य करेन्सी एवले तीन तेन बलागने वैल्यू बलागा सारे पेन फोटो टीपी फोटो मेक बेलूल तीर कल अद मिथन बला करे पे आई की पेन विधि अभी बेलूत् मिथन दीयन इकट पास दशमस्था तीयन इट पास इलाक पहाक तीयन मेकदे अभी पिपसा पिपेट की जाति तीयन अभी एक घनंगाने मे विधि मिथन मे पिपे का सामने की गुड कटे अद पिप्स दहालो पिपे का लोसुना होम के इतकोट मिथन तीन इधा स्पन्सी तीस अट मे दिखक पुडक अंकर् हिता इधा स्पन्सी तीस अटे इधा स्पन्सी तीस नमेट मागट अपुना की आने पिप इकाक अपुना की इधा स्पन्सी तीस अटे इधा स्पन्सी तीस हतर की आगे हमको याने पिप इकाक डाउन नुना की नगे हर अभी इधा स्पन्सी तीस अटे इधा स्पन्सी हतलीट गया ना पिप दिखाक अपेला सार लोग मिन्न में इलाक हतरतम अभी पिप्स वोल्ट गणंगा अभी हर वीट पास पिपेट स्कील का तीन पिपेट स्कील गया मेदमे किरोल में तीन देख मेकड़ता पिपेट स्कील गया अरे पिपेट स्कील की ऊहम मेन में इदास पांसी तीस अटाई देखे इदास पांसी तीस अटाई तुनट गया गया पिप्स ने मे पिपेट्स तुनक मागट्टेगा अपुना गया नगा मित्र इन तुनट आवाहम इतना मेक तीस अट गया नगा तीस नमे भी मे देखे मेक नमेट गि मेम नमेट मगि नमे सीरो मिथन अट नमे विनवा मिन्न मिथन मेम विन कदम विन्न इतकोट पिपेट पिपेट तीन पिपेट्स दहाक उन्नोमतम तीन इतकोट मे पेन तीन मिथन उद्दाल तीन पिपेट्स दिखाई पिपटाई पिप्स तीहाई मिथन पिप्स तीस अटक मिथन तीन इतकोट वैवगीतम अभी मेघ कैलक्युलेट कर हर ईट पास तव मगे कीपदी मेसेज कर ले हुआ एक निशा हेमोट वेदगा हितने निशा मैं दाड़ना की अना मेके मे विद्य इलाक पहाक तिब्बा मेके अंदर पुड़वा गोड़क गोल के तेरी मेक बला कोहमद एक निशा मैं एक दाड़ना गोल्ड के अंदर गिधिया
මම පෙන්නන්න. ගෝල්ඩ් එකේ මෙන්න මේ වගේ ප්‍රධාන ඉලක්කම් හතරකට පස්සේ තමයි දශම ස්ථානේ ඇවිල්ලා තියෙන්නේ. හරිද? XAUUSD කියන ගෝල්ඩ් එක. එතකොට මේකෙදි 1674 වැටලා දශම ස්ථානේ තියෙනවා. ඊට පස්සේ තියෙන එක තමයි අර මං ඉස්සලා කිව්ව විදිහට පිප්ස් විදිහට වැලියු කරන්න අපි. හරිද? මේ දෙකේ තියෙනක මේක 9ට ගිහිල්ලා 0 වුණා කියන්නේ මේක 1675 වෙනවා කියන එක තමයි වෙන්නේ. හරිද? එතකොට මේකට පස්සේ මේ දැන් මේ කොළපාටින් තියෙන්නේ. මේක තමයි පිපෙට්ස් කියන්නේ. මේක දෙකේ ඉඳන් තුනට වැටෙනවා නම් මේක 5 6 7 8 9 වෙලා මෙතන 0 වුණ ගමන් මෙතන 3 වෙනවා. ඔන්න ඔක තමයි මෙතන තියෙන පිප්ස් මෙතන තියෙන පිපෙට්ස්. ඔය විදිහට තමයි ගෝල්ඩ් එකේදී අපි අඳුරගන්නේ පිප්ස් සහ පිපෙට්ස් කියන එක. හරිද? ඊළඟට අපි යන්න ඕනේ මෙන්න මේක. ඊළඟට අපි යන්න ඕනේ දැනගන්න ඕන ප්‍රධාන දෙයක් තමයි ලිවරේජ් කියන එක. මොකක්ද මේ ලිවරේජ් කියලා කියන්නේ? දැන් ඔයගලන්ට මම කලින් වීඩියෝ එකෙත් කිව්වා අපිට කලින් සෝරි 2000 ගානට කලින් 2005ට අවුරුද්දර වගේ කලින් සාමාන්‍ය තිබ්බේ බැංකර්ස්ලාට, ඒ කියන්නේ ලොකු සල්ලි තියෙන ලාර්ජ් කැපිටල් තියෙන කට්ටියට විතරයි ට්‍රේඩ් කරන්න පුළුවන්කම තිබුණේ. එතකොට අපිට ට්‍රේඩින් කරන්න මේ අවස්ථාව ලබා දුන්නේ බ්‍රෝකර් කියන කට්ටිය. එතකොට බ්‍රෝකර් කෙනෙක් වැඩ කරන්නේ කොහමද ඔය විස්තර ටික ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේ මම කියලා තියෙනවා. එතකොට අද කියන්නේ මේ ලිවරේජ් කියන්නේ මොකද්ද කියලා. එතකොට මේ බ්‍රෝකර් දැන් අපිට පොඩි සල්ලියක් ඩොලර් 10ක් 20ක් දාලා මෙච්චර ලොකු ලාජ් මාකට් එකකට ට්‍රිලියන ගණන් දවසර ගනුදෙනු වෙන මාකට් එකකට අපිට හැකියාවක් නැහැ දනවන්න. අපේ තියෙන පොඩි ඩොලර් 100 වගේ කැපිටල් එක. හරි. එතකොට ඒකට අපිට රේඩ් කරන්න බෑනේ වගේ ගණක් දාලා පොඩි ගණක් දාලා. එතකොට ඒකට අපිට උදව්වක් කරනවා සරලව කිව්වොත් මේ ඔයගොල්ලෝ මේ ෆොටෝ එක බලන්න. මේකෙදි මේ ෆොටෝ එකේ පෙන්වලා තියෙනවා ඔන්න මේ පැත්තේ. ඔයාලා හිතන මේ ඉන්නේ ඔයා. එන මෙතන දාලා තියෙනවා ඩොලර් 100 කියලා මාක් කරලා තියෙනවා. හරිද? එතන මේ තියෙන ඔයාගේ ඩිපොසිට් කරපු ප්‍රමාණය බ්‍රෝකර්ට. හරිද? එතකොට මේ පැත්තේ තියෙන බ්‍රෝකර්ගේ සල්ලි. කියන්නේ බ්‍රෝකර්ගේ සල්ලි කියන්නේ අපිට අපි හෑන්ඩල් කරන සල්ලි ප්‍රමාණය තමයි මේ අපි මේ ඩිපොසිට් කරේ මෙච්චරයි. අපි වුණාට අපිට රේට් කරන්න අවස්ථාව දීලා තියෙන මෙච්චරක්. يعني ඩොලර් 100ක් දාලා ඩොලර් 10000ක් අපිට ට්‍රේඩ් කරන්න ඒගොල්ලෝ අවස්ථාව දීලා තියෙන. ඒ කොහොමද එම උනේ? ඒකට තමයි කියන්නේ ලිවරේජ් කියලා. මේ එකයි දාලා මෙන්න මෙහෙම එක මෙහෙම දියලා 100 කියලා තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් බ්‍රෝකර් එක එක බ්‍රෝකර්ලගේ එක එක ප්‍රමාණයට අපිට ලිවරේජ් කරන්න අවස්ථාව දෙනවා. මේකෙදි වෙන්නේ සරලව කිව්වොත් ඕගොල්ලෝ දාන කැපිටල් එකට වැඩිය ඩිපොසිට් කරන ප්‍රමාණයට වැඩිය ඕගලන්ට ට්‍රේඩ් කරන්න අවස්ථාව දෙන එක තමයි මේ ලිවරේජ් කරන එකෙන් වෙන්නේ. එතකොට ඩොලර් 100ක් දාපුවම මෙතන 10000ක් අපිට දීලා තියෙනුනේ. එතකොට එහෙම කොහොමද උනේ? එහෙම උනේ මේ බ්‍රෝකර් හැම බ්‍රෝකර් කෙනෙක්ගේම කැපිටල් එකක් තියෙන ඒගොල්ලන්ගේ සල්ලි ලොකු ප්‍රමාණයක්. හරිද? ඒගොල්ලෝ අපි ඩොලර් 100ක් දාපුවම අපි මේ ලිවරේජ් ඔප්ෂන් එක යූස් කරපුවාම මේක එකට 100 කියලා දාපු ගමන් එයා මොකද කරන්නේ? එයා අපිට මේක 100ෙන් අපි ඩිපොසිට් එක 100ෙන් වැඩි කරලා අපිට ලිවරේජ් කරලා දෙනවා මේක ට්‍රේඩ් කරන්න. හරිද? එතකොට මේ අපි ඩොලර් මෙතන 10000ක් තියෙනවා මෙතන 100යි දැම්මේ. එතකොට 9900ක්ම ඩොලර්ස් මේ බ්‍රෝකර්ගේ. හරිද? ඕක තමයි ලිවරේජ් කරනවා කියලා කියන්නේ. එතකොට එකට 100ක් දීද්දි ඔයා ඩොලර් 100ක් දාලා ඩොලර් 100ක් දාලා එකට 100 දීද්දට ඩොලර් 10000ක බයින් පවර් එකක් හෑන්ඩල් කරන පවර් එකක් ඒගොල්ල දෙනවා. ඊට පස්සේ හිතන්න මේක එකට 200 කියලා. එකයි 200. ඒ විදිහට හැදුවොත්
ඔයාට ඩොලර් කීයද? 20000ක් මේගොල්ලෝ ඔයාට දෙනවා ට්‍රේඩ් කරන්න පවර් එකක්. හරිද? සාමාන්‍යයෙන් මම ට්‍රේඩ් කරද්දී 1500 කියන එකට තමයි මගේ account එකම මම හදලා තියෙන්නේ. එක එක බ්‍රෝකර්ලාගේ දෙනවා එකට 1000 එකට අපි කියමුකෝ එකට 1000 තියෙනවා එකට 3000 ඕමම ලොකු ගණන් වලටත් ලිවරේජ් කරන්න පුළුවන් බ්‍රෝකර්ස්ලා ඉන්නවා. හරිද? එතකොට සරලවම ලිවරේජ් කියන එකෙන් වෙන්නේ අපි මේක ඩිපොසිට් කරන ප්‍රමාණයට වැඩිය වැඩි ප්‍රමාණයක් අපිට ට්‍රේඩ් කරන්න මේගොල්ලෝ දෙන එක තමයි සරලව මෙතන වෙන්නේ. හරිද? එතකොට අපි නිකන් එක්සැම්පල් ටිකක් ගමු. අපි නිකමට කියමු ඩොලර් ඔයා ගාව තියෙන 100යි ඩොලර් 100 එක ඔයා ලිවරේජ් කරනවා නම් 100ෙන් ඔයාට 10000ක් හම් වෙනවා. ඩොලර් 100ක් තිබිලා ඔයා ඒක එකට 500 කරොත් එකට 500 ලිවරේජ් එක මේ වගේ account එක හැදුවොත් ඔයාට ඩොලර් 50000ක පව එකක් මේගොල්ලෝ දීලා තියෙනවා. ඔක තමයි සරලව ලිවරේජ් කරනවා කියලා අපි කියන්නේ. ඒතර ඕකත් එක්ක සම්බන්ධ තව දේවල් තියෙනවා. ඔය ට්‍රේඩ් කරද්දී මේවා අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේ. කවුරුත් කියන පළේට මේක මම සමහර කට්ටිය ඇත්තරම මේ මම මෙච්චර ලොකු සයිස් ලොඩ් දාන්නේ මේ මෙහෙම කියලා කිව්වම රැවටිලා ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ ලොකු ලොඩ් සයිස් දාද්දි ලොකු එහෙම වචන කියද්දි මේක එයා තමයි වැඩකාරයා කොහොම දෙයක් හිතනවා. හරිද? හැබැයි ඇත්ත කතාව ඕකේ ඒක නෙමෙයි. දැන් මම ඊළඟට පෙන්නන ඔයාලට ලොඩ් සයිස් කියන එක ලොඩ් සයිස් කියලා කියන්න අපි ගොඩක් කට්ටිය කතා වෙනවා ලොඩ් සයිස් කියලා. ඒකට මම ඉමේජ් එකක් පෙන්වන්නම්. සරලව ඔයගොල්ලෝ මෙටා ට්‍රේඩ් ප්ලැට්ෆෝම් එකේ ට්‍රේඩ් කරද්දී මෙන්න මේ වගේ එකක් පේනව නේද? මෙන්න මේකේ මේ තියෙන්නේ මෙන්න මෙතන 100 කියලා වැඩිලා. ඔන්න ඕක තමයි ලොට් සයිස් එක කියලා කියන්නේ. එහෙම නැත්නම් ඔකට අපි කියන වොලියුම් එක කියලා. හරිද? ඔකට වොලියුම් එක කියලා කියනවා. එතකොට අපි ට්‍රේඩ් එකක් දාද්දී අපිට අපේ බැලන්ස් එකට ගැලපෙන එහෙම නැත්නම් බැලන්ස් එකයි ලිවරේජ් එකටයි ගැලපෙන විදිහට තමයි අපි මේක හදාගන්න ඕනේ. හරිද? ඔන්න ඕක තමයි හරියට අල්ලගන්න ඕනේ, දැනගන්න ඕනේ. කවුරුත් කරන පළියට කරන්නේ නැතුව තමන් ඒක මැනේජ් කරගන්න මේක හොඳට දැනගෙන ඉන්න ඕනේ. දැන් මම පෙන්නන්න ලොට් සයිස් කියන්නේ මොකද්ද කියලා. හරිද? ලොට් කියලා කිව්වහම අපිට ප්‍රධාන දේවල් තියෙනවා හතරක්. අපි මේ කියන වචන හතරක්. ස්ටෑන්ඩර්ඩ් ලොට් තියෙනවා, මිනි ලොට් තියෙනවා, මයික්‍රෝ ලොට් තියෙනවා, නැනෝ ලොට් කියලා තියෙනවා. මේ නැනෝ ලොට් කියන එක නම් සාමාන්‍යයෙන් ෆොරෙක්ස් ලාගේ යූස් වෙන්නේ මොනවාද සෙන්ට් account වල තමයි ගොඩක් එහෙම තියෙන්නේ. වෙන අනිත් ඒවා ගැන නැහැ. එතකොට ස්ටෑන්ඩර්ඩ් මිනි මයික්‍රෝ කියන ලොට් සයිස් ටික තමයි අපිට සාමාන්‍යයෙන් ට්‍රේඩ් කරන්න පුළුවන්. එතකොට අපි බලමු ස්ටෑන්ඩර්ඩ් ලොට් කියලා කියද්දී මොකද්ද වෙන්නේ කියලා. ස්ටෑන්ඩර්ඩ් ලොට් එකකදී මෙන්න මෙතන තියෙන වොලියුම් කියලා එකක්. ওই වොලියුම් කියන එක අපිට දාන්න දෙන්නේ කොහොමද? ට්‍රේඩ් කරද්දී ප්ලැට්ෆෝම් එකේදී. එතකොට මේකේ ලොට් එක එකෙන් දානවා කියන මෙන්න මේක. ලොට් එක එකෙන් දාද්දී ඔයාගේ account balance එක කොච්චරක් තියෙන්න ඕනේද? අන්න ඕක තමයි අපි ලිවරේජ් කරලා ගන්න. දැන් ස්ටෑන්ඩර්ඩ් ලොට් එකකින් ඔයා ට්‍රේඩ් එකක් ගන්නවා නම් ඔයාගේ account balance එක තියෙන්න ඕනේ මෙන්න මේ ප්‍රමාණය. හරිද? මෙන්න මේ ප්‍රමාණය ඩොලර් කියද යුනිට්ස්. යුනිට්ස් කියන්නේ ඩොලර්ස්. ඩොලර්ස් ඔයාගේ තියෙන්න ඕනේ ලක්ෂයක්. හැබැයි ඔයාට මේ ලක්ෂය දාන්න බෑනේ. ඔන්න අපිට බ්‍රෝකර් දුන්න හෙල්ප් එක මෙන්න මේකයි. සරලව කිව්වොත් එයා අපේ තියෙන account capital එක වැඩි කරලා යාතින් ගානක් අපිට දාලා දෙනවා ට්‍රේඩ් කරන්න. ඔන්න ඕක තමයි වෙන්නේ. එතකොට වොලියුම් එක ලොට් එක එකකින් අපි දාන්න නම් අපිට මේ යුනිට්ස් තියෙන්න ඕනේ ලක්ෂයක්. අපි දැන් ඒක හදාගන්නේ කොහොමද? මම අර ඉස්සෙල්ලා කිව්ව විදිහට යුනිට් ලක්ෂයක් හදාගන්න නම් මෙන්න මෙහෙම වෙන්න ඕනේ. හරි, අපි බලමු.
මේ ස්ටෑන්ඩඩ් ලොට් එකකින් ඔයාලට රෙඩ් එකක් දානවා ඔයාලට යුනිට් ලක්ෂයක් එපේ ඒක වෙන්න නම් ඔයාගේ ඔයාලට තියෙන අපි හිතමු ඩොලර් 100යි ඔයාගේ තියෙන account එකේ හරි ඔයාගේ ඩොලර් 100 නම් තියෙන්නේ account එකේ ඩොලර් 100යි තියෙන balance එක හරිද එතකොට ඩොලර් 100 කොහොමද ඔයාලා ඩොලර් ලක්ෂයක් කරගන්නේ ලක්ෂයක් කරගන්න නම් ඔයා මේක ලිවරේජ් කරන්න ඕනේ කොහොමද ලිවරේජ් කරන්නේ දැන් එකමට බලමු අපි ඩොලර් 100ක් තියෙනවා ඩොලර් 100 ලිවරේජ් එක 100ට දැම්මොත් එහෙම කීයද 100ට දැම්මොත් ඔයාට හම්බ වෙන්නේ 100 වැඩි කිරීම 100 10000නේ 10000යි ඔයාට තියෙන්නේ යුනිට්ස් රන් කරන්න පුළුවන් මේකේ. ඒතර 10000 ඩොලර් 100ක් තිබිලා ලිවරේජ් එක 100ට තිබිලා ඔයාට රන් කරන්න මේගොල්ලෝ දීලා තියෙන පව එක 10000යි. ඔයාට 10000ක මේ වගේ පව එකක් තියෙනවා නම් ඔයා ලිවරේජ් එක මේ ගන්න නම් කරලා තින් අපි බලමු. ඔයාට කොච්චරද රන් කරන්න පුළුවන් ලොට් සයිස් එක කියලා. 10000ක් රන් කරනවා ඔයාට දාන්න පුළුවන් මෙන්න මේ ප්‍රමාණය. ලොට් එක මිනි ලොට් එක 0.10 ඒ කියන්නේ 0.1 කියලාත් කියනකොට මේක තමයි මිනි ලොට් එක. එතකොට මේකෙදි ඔයාට යුනිට්ස් ඕන වෙනවා 10000 වොලියුම් එක දාන්න පුළුවන් ඔයාට 0.10. හරිද? එහෙම දාපුවාම දැන් ඔන්න මෙතන බලන්න. එහෙම දාපුවාම දැන් මෙතන 10000ක පව එකක් දැන් ඔයාගේ බැලන්ස් එක තියෙනවා ලිවරේජ් කරලා. ඒතර ඔයාට දාන්න ලොට් සයිස් එක මේක පුළුවන්. ඊට පස්සේ මේ තියෙන්නේ එක පිප් එකක්. ලොස් හරි ප්‍රොෆිට් හරි වුණොත් ඔයාට හම්බ වෙන ලාභය සහ පාඩුව. ඒ කියන්නේ මෙතන තියෙන්නේ මේ ලොට් සයිස් එකකින් ඔයා දැම්මොත් ඔයාට ලොස් හෝ ප්‍රොෆිට් හෝ වෙන්නේ එක පිප් එකකට ඩොලර් 1යි. හරිද? ඩොලර් 1යි ඔයාට ලොස් හරි ප්‍රොෆිට් හරි මේකෙදි වෙන්නේ. සරලව කිව්වොත්. එතකොට අපි දැන් අපි කතා වුණේ ස්ටෑන්ඩඩ් ලොට් එකකින් එකක් දාන්නේ. එහෙම දාන්න අපිට ඩොලර් 100ක් තිබිලා බැරි වුණා ලිවරේජ් එක 100ෙන් කරන්න. අපි දැන් ඊළඟට බලමු ගිහිල්ලා දැන් අපිට බැරි වුණා ඩොලර් 100ක් තිබිලා ලිවරේජ් එක 100ෙන් කරන්න. දැන් අපි යනවා ඊළඟට ඩොලර් 100ක් තියෙනවා ඔයා ගාව. ඊට පස්සේ දැන් ඔයා යනවා ලිවරේජ් එක 1500ට දැම්ම කිමු. හරි. 500ට දැම්මම ඔයාට කීයද? ඔයාට ඩොලර් 50000යි මේගොල්ල බයින් පව එක දෙන්නේ. කියන්නේ 100 වැඩි කිරීම 500. එතන 100 වැඩි කිරීම 100 10000යි 100 වැඩි කිරීම 500 50000යි. ඔන්න ඔක තමයි. එතකොට මේගොල්ල දීලා තියෙන්නේ මේ ලිවරේජ් එකට. එතකොට ඔයාට 1500 දාලා ඩොලර් 100 account එකෙන් රන් කරන්න පුළුවන් කොච්චරක්ද ලොට් සයිස් එක? උපරිම එතකොට ඔයාලට පුළුවන් වෙන්නේ මේකෙදි 0.50න් දාන්න. ඒ කියන්නේ 0.50 තමයි වොලියුම් එක ඔයාට දාන්න පුළුවන්. ඔයාට මේ 100 මේක හරියටම ඔයා ඩොලර් 100 account එක ලිවරේජ් කරලා අර කිව්ව විදිහට ස්ටෑන්ඩඩ් ලොට් එකකින් එකට රන් කරන්න නම් ඔයාට තියෙන්න ඕනේ මෙන්න මෙච්චර. 1.1000 ලිවරේජ් කරලා තියෙන්න ඕන ඔයා මේක යුනිට්ස් ලක්ෂයක් වෙන්න නම්. පැහැදිලිව ඔන්න ඔයයි යුනිට් ලක්ෂයක් වෙන්න නම් ස්ටෑන්ඩඩ් ලොට් එක ස්ටෑන්ඩඩ් ලොට් එකෙන් ඔයා දාන්න නම් ට්‍රේඩ් එක ඔයාට මෙන්න මේ විදිහට ඔයාට අනිවාර්යෙන් ලිවරේජ් වෙලා තියෙන්න ඕන ඔයාගේ account එක. දැන් මම මේක පෙන්නුවේ ලිවරේජ් එක වැඩ කරන විදිය සහ ලොට් සයිස් එකත් එක්ක ඒක මැනේජ් කර ගන්න විදිය. නැතුව මේකෙන් ලොට් එක ලිවරේජ් එක වැඩි කරලා ලොට් එක ලොකුම ගානින් ට්‍රේඩ් එකක් දාන්න කියන එක නෙමෙයි කියන්නේ. ලොට් එක වැඩි කරලා මම ලොට් එකෙන් දාන්නේ මම ලොට් පහෙන් දාන්නේ ට්‍රේඩ් කොහොම කියලා කියන කට්ටිය ඒකල ලොට් එක එකෙන් දාන්න නම් ඔයගොල්ලෝ තේරුම් ගන්න හොඳටම ලිවරේජ් කරලා account balance එක ලොකු ගාණක් තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් මනුස්සෙක් හරියට හරි විදියට ට්‍රේඩ් කරන්න. මොකද අපිට කිසිම කෙනෙක්ට මම කලින් වීඩියෝ එකේත් කිව්වා 100%ක් මාකට් එක ඇනලයිස් කරන කාටවත් බෑ. අනිත් එක ලෝ ටයිම් ෆ්‍රේම් වල ට්‍රේඩ් කරන කට්ටිය එක කැන්ඩල් එකට දෙකට ට්‍රේඩ් කරන කට්ටියට
කොහොමත් එක් කරන්න බෑ. මොකද ඉන්ටර්බැංක් නෙට්වර්ක් එකත් එක්ක ලින්ක් එකක් නැති මිනිස්සෙට කොහොමත් කියන්න බෑ මාකට් එක හෙට මෙච්චරක් උඩට එයිද කියලා. එහෙම බැංක් එකට කියන්න පුළුවන් තේ ලිකුවිඩිටි ප්‍රොවයිඩර්ස්ලාට එක කියන්න පුළුවන් වුණත් අපිට සාමාන්‍යයෙන් අපි වගේ මිනිස්සෙට කොහොමඩවත් කියන්න බෑ ඒක. එහෙම කියන්න ඒ කියන්නේ ඊළඟ හැදෙන කැන්ඩල් එක මොනවා වේද කියලා ලිකුවිඩිටි ප්‍රොවයිඩර්ට සාමාන්‍යයෙන් බැංක් එකටත් කියන්න බෑ. ඒ කියන්නේ පොඩි කාලයක් ඇතුළත වෙන දේ. ඇත්ත කතාව ඕකයි. එතකොට කැන්ඩල් පැටර්න් බලලා මොනවා කරලා කිව්වත් ඊළඟ කැන්ඩල් ප්‍රෙෂර් එක බලලා කරත් ඊළඟට හැදෙන කැන්ඩල් එක 100%ක් කියන්න ලෝකේ කාටවත් බෑ. එතකොට එහෙම කරලා ඔයා හොඳට කල්පනා කරලා බලන්න ඔයා මේ වගේ තැනකින් තනි කැන්ඩල් එකකින් මෙන්න මෙතනින් ඔයාගේ තියෙන මුළු බයින් පවර් එකම දාලා ලිවරේජ් එකත් වැඩි කරලා බයින් පවර් එකම දාලා ඔයාගේ මුළු කැපිටල් එකම ඔහම රිස්ක් කරපුවාම ඔයාගේ මෙතනින් ට්‍රේඩ් එකක් ගත්තාම බැරි වෙලාවත් මේක පස්සට ආවොත් ස්ටොප් ලොස් එක පැත්තට ආවොත් මොකද වෙන්නේ කියලා ඔයාම තීරණය කරලා බලන්න. එතකොට මම හැමතිස්සෙම කියන්නේ account balance එකෙන් 100ට 1ක් රිස්ක් කරන්න කියලා කියන්නේ ඔන්න ඔය හේතුව නිසා. ට්‍රේඩ් එක ක්ලොස් ගියා කියලා ඔළුව අවුල් කරගන්න එපා කොයිම වෙලාවකවත්. හැමතිස්සෙම එකම දාපු වොලියුම් එක කියන්නේ account balance 100ට 1ක් විතර ලොස් එකක් ගියත් හැමතිස්සෙම රිස්ක් කරන්න. ඒතර වගේ RR එක ගැන මම කලින් RR එක කියන්නේ මොකද්ද කිව්වා? RR එකත් ප්‍රධානම දෙයක් තමයි අපිට ට්‍රේඩ් කරන්න අවශ්‍ය වෙනවා. එතකොට ඔය හැමදේම අපිට අවශ්‍ය වෙනවා ට්‍රේඩ් කරන්න. එතකොට දැන් මම කිව්වා පිප්ස් ගැන කිව්වා. ඊට පස්සේ මොකද ලිවරේජ් කියන්නේ මොකද්ද කියලා කිව්වා. ඊළඟට කිව්වා මම ලොට් සයිස් කියන්නේ මොනවද කියලා. දැන් ඔයාලන්ට තේරෙන්න ඇති මම ඒ කිව්ව එක මෙතන ස්ටෑන්ඩඩ් ලොට් එක දාන්න නම් ආට මේ වගේ යුනිට්ස් ලක්ෂයක් හෑන්ඩල් කරන්න ලිවරේජ් කරලා පවර් එක තියෙන්න ඕනේ. එතකොට මේ වගේ තමයි වෙන්නේ. මයික්‍රෝ ලොට් එකෙන් දැම්මත් ඔයාට මෙන්න මේ 1000ක් කියන ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. එතකොට 1000 ගන්න නම් පොඩි ඩොලර් 100 account එකකට 1000 ගන්න නම් ඒ වගේ 1000 ගුණෙන්න ඕනේ. එතකොට ඩොලර් 100ක් තියෙනවා නම් 100 10x කරපුවාම يعني 1000 ගුණයකින් ලිවරේජ් කරාම ඇති. එතකොට ඒ වගේ දේවල් තමයි මෙතන වෙන්නේ. අපි බලමු තව වචනයක්. මාජින් ගැන කතා කරනවා. මාජින් සරලව පෙන්නන්න. ගොඩක් කට්ටිය දන්නේ නැහැ තමන්ගේ ට්‍රේඩ් කරාට. ඇත්තටම මේ දේවල් ගොඩක් අය දන්නේ නැහැ. මේ කවුරුත් කරන්නම් වාලේ මේක නොදැන කරලා අමාරු වෙටෙන්න එපා. මේ කට්ටිය සමහර ඇත්තටම ගොඩක් අය වැරදි පාර යනවා. account balance එකෙන් මෙච්චර ක්‍රිස් කරත් කමන්නේ නැහැ, 20ක් 25ක් ක්‍රිස් කරත් කමන්නේ නැහැ, 50ක් ක්‍රිස් කරත් කමන්නේ නැහැ. ෂුවර් ට්‍රේඩ් එක එහෙම කියලා එකක් නැහැ. ෂුවර් ට්‍රේඩ් කියලා එකක් මේ ලෝකේ නැහැ. එතකොට අපි මැනේජ්මන්ට් එකක් එක්ක ගියොත් තමයි රීටේල් අපි වගේ අයට ට්‍රේඩ් කරන්න පුළුවන්. වෙන කිසිම අවස්ථාවක වෙනම කිසිම දෙයක් නැහැ. ඉතින් කට්ටිය හරි පාර යවන්න ඕන නිසායි මම මේ දේවල් කියන්නේ. ඇත්තරම මේ කනගාටුයි ඒව ගැන මම කවුරුත් කිසිම මේ channel ගැන කිසිම දෙයක් ගැන කතා කරන්නේ නැහැ. ඉතින් මට එහෙම කාත් එක්කවත් කිසිම තරහක් මොකොත් නැහැ. මම සාමාන්‍යයෙන් වැරදි දෙයක් දැක්කොත් ඒක කතා කරනවා. මිනිස්සේ හොඳක් කරන දැක්කොත් මම ඒකට උදව් කරනවා. ඕන කෙනෙක්ට මම උදව් කරනවා. මම දන්න කට්ටිය දන්නවා. දන්න දෙයක් ඇහුවත් මම ඕන එකක් උදව් කරනවා. ඇත්තම YouTube වලින් සල්ලි හොයන්න මම මේවා කරන්නේ ඇත්තම. මම content creator කෙනෙකුත් නෙමෙයි. මේ videos කරන්නේ මට එක කියලා සමහරු ගොඩක් කට්ටිය කියන මම කියලා දෙන එක මුල් කාලේ නම් ඇත්තම මම කතා කරන එක speed වැඩි නිසා ගොඩක් කට්ටියට තේරුම් ගන්න අමාරු වුණා. ඊට පස්සේ මම ඒක හදාගත්තා. ඉතින් ගොඩක් කට්ටිය කියන මම කියලා දෙන එක තේරනවා කියලා. ඉතින් content creator කෙනෙක් විදිහට නෙමෙයි මම මිනිහෙට තේරෙන්න කියලා දෙන්න ඕන නිසායි මේක මේ විදිහට කරලා YouTube එකට දාන්නේ. මගේ කිසිම දෙයක් ප්‍රොමෝට් කරන්න, කෝස් එකක් ප්‍රොමෝට් කරන්න කිසිම දෙයකට නෙමෙයි මේක කරන්නේ. මේ උගන්නන්න ඕන නිසා. ඇත්තටම උගන්නනවා කියලා ඇත මේක මම කරන්න ගත්තේ උගන්නනවා කියලා. හරි දේ උගන්නන්න නෙවතු වැඩි පාරේ ගොඩක් කට්ටිය යවනවා මම දැක්ක නිසායි මම ඒවා කරන්න ගත්තේ. ඇත්තටම මේ උගන්නනවා කියලා කිව්වට උගන්න ගොඩක් කට්ටිය ඇත්තටම අඩු ගානේ මාකට් එකේ බ්‍රේක් ඉවන් කියන එකවත් එක්ස්ප්ලেইন කරන්න දන්නේ නැති මිනිස්සු තමයි ඉන්නේ ඇත්තටම ක්ලාසස් කරන අය. මිනිසුන්ට උගන්නන කට්ටිය. ඉතින් ඒ වගේ
සමාජයක් තියෙන නිසායි මම මේක ඇත්තටම උගන්වන්න ගත්තේ. හරි, අපි බලමු මාජින් කියන්නේ මොකද්ද කියලා. මාජින් කියලා කියන්නේ මෙන්න මෙහෙමයි. ඔයාලට ලිවරේජ් එක ගැන කියවන්න මේ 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 තියෙන විදිය බලන්න. මෙතනදී අපි ලිවරේජ් කරලා දෙනවා මෙතන 1 to 1. එකට එකයි ලිවරේජ් එක කියන්නේ. අපි දාපු ගානම තමයි තියෙන්නේ මෙතන. දැන් මෙතන කැපිටල් එක දාලා තියෙනවා. ඒ කියන්නේ ඔයා හිතන්න මේ ඔයා බ්‍රෝකර්ට ඩිපොසිට් කරපු ප්‍රමාණය කියලා. හරිද? ඩොලර් 1000යි. මේකේ තනිකර ඔක්කොම ඩොලර් 1000 ගන්න තමයි මෙන්න මෙතන පෙන්නලා තියෙන්නේ. එතකොට ඔයා 1 to 1 ලිවරේජ් එකේ තියෙද්දි, ඒ කියන්නේ ඔයා දාපු ගානම එහෙමම තියෙද්දි පර්චස් පවර් එක තියෙන්නේ ඔයාට ඩොලර් 1000ම තමයි. එතන මාජින් එක ඔයාගේ කැපිටල් එකේ මාජින් වෙලා දිනවා 100ට 100ක්. හරිද? දැන් මාජින් කියන එක තමයි මේ තේරුම් කරන්නේ. මාජින් ඇන් ලිවරේජ් කියන එක. එතකොට 1:50. 1:50 මෙතන තියෙනවා. හරිද? 1:50 කියන්නේ ඔයාගේ කැපිටල් එක වැඩි කරලා දිනවා මෙයා 50 ගුණයකින්. එතකොට ඩොලර් 1000 තියෙනවා. 50000ක් වෙලා තියෙනවා පර්චස් පවර් එක. එතකොට ඔයාගේ මාජින් එක රිස්ක් වෙලා තියෙන මේ මේකෙන් මාජින් වෙලා තියෙන්නේ 2%. එතකොට 100 දීබ්බොත් ලිවරේජ් එක ඩොලර් 1000මයි. එතකොට පර්චස් පවර් එක වට ඩොලර් ලක්ෂයක පවර් එකක් දීලා තියෙනවා. හරිද? එතකොට ඔයාගේ මාජින් එක කීයද? 100%. මේ ඩොලර් 1000 කියන්නේ මුළු ලක්ෂෙන්, ඒ කියන්නේ මේ ඔයාට පර්චස් කරන්න ඒකලා දීලා තියෙන පවර් එක ලක්ෂයනේ. ඒ ලක්ෂෙන් 100%යි ඔයාට මාජින් වෙලා තියෙන්නේ. ඔයා මාජින් කරලා තියෙන. ඉතුරු ඔක්කොම බ්‍රෝකර්ගේ සල්ලි. ඔන්න ඕක තමයි සරලවම කියන්නේ. ඒතර මේක ගැන අවබෝධයක් තියාගෙන අනිවාර්යෙන් ට්‍රේඩ් කරන්න ඕන. ට්‍රේඩ් කරද්දී පුළුවන් තරම් රිස්ක් එක තමයි මැනේජ් කරගන්න ඕනේ. හැමතිස්සෙම ඔයාට රිස්ක් කරන ප්‍රමාණයට වැඩිය ඔයාගේ ටාගට් කරන ප්‍රොෆිට් එකේ ප්‍රමාණය අඩුම. ඒ කියන්නේ ෆොරෙක්ස් කරනවා නම් එකට පහක්වත් අඩුම තියෙන්න ඕනේ. එකට දෙක, එකට තුන නෙමෙයි මම රෙකමන්ඩ් කරන්නේ. ඒකට ඉතින් හරිය විදිහට ඇනලයිස් මෙතඩ් එකක් ඉගෙන ගන්න ඕනේ. මමත් දීලා තියෙන තිය YouTube එකේ ෆ්‍රී පුළුවන් තරම් තව දෙනවා. ඕක තමයි සරලව කිව්වොත් මාජින් කියලා කියන්නේ. හරිද? විතර මාජින් වෙන එක කැපිටල් ඉන්වෙස්ට් කරපු කැපිටල් එකෙන් මාජින් වෙලා තියෙන ප්‍රමාණය තමයි මෙතන පෙන්නන්නේ ලිවරේජ් එකේ හැටියට. සරලව කිව්වොත් ඔන්න ඕකයි මේකෙන් වෙන්නේ. දැන් අද අපි එතකොට කතා කරා පිප් එකක් කියන්නේ මොකද්ද. එතකොට පිප් වලින් තමයි අපි ගණන් කරන්නේ අපිට ප්‍රොෆිට් ලැබෙන්නේ. ඒක කැල්කියුලේට් වෙන්නේ අපිට පිප්ස් වල හැටියට තමයි. පිප් එකකට තමයි පිප්ස් ආ පිපෙට්ස් වලට තමයි අපිට ප්‍රොෆිට් එක තීරණය වෙන්නේ. ඊට පස්සේ කතා කරා ලිවරේජ් එක. ලිවරේජ් කියන්නේ සරලව ගත්තොත් බ්‍රෝකර් අපි ඩිපොසිට් කරන ප්‍රමාණයට වැඩිය අපිට ට්‍රේඩ් කරන්න කැපිටල් එකක් දෙන එක තමයි සරලවම කිව්වොත් මේකෙන් සිද්ධ වෙන්නේ. ඒකත් තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ලොට් සයිස් එක කියන්නේ අපි ට්‍රේඩ් කරද්දී ඒ කියන්නේ ප්ලැට්ෆෝම් එකේදී අපි කොච්චර ප්‍රමාණයක් ට්‍රේඩ් එකට යොදනවද කියලා අපිට ඇඩ්ජස්ට් කරගන්න තියෙන එවලට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අපි රිස්ක් කරන ප්‍රමාණය අපිට මැනේජ් කරගන්න දීලා තියෙන දෙයක් තමයි ලොට් සයිස් එක. එහෙම නැත්නම් වොලියුම් එක කියලා කියන්නේ. අපි එක එක විදිහට මේක කතා කරනවා. වොලියුම් එක කියලාත් කියනවා, ලොට් සයිස් එක. ලොට් කියලා තමයි ගොඩක් අපේ ලංකාවේ නම් පාවිච්චි වෙන්නේ. සරලව කිව්වොත් ඔන්න ඕක තමයි ලොට් සයිස් වලින් වෙන්නේ. එතකොට ඔයගලන්ට දැනගන්න පුළුවන් මේකෙදි ස්ටෑන්ඩඩ් ලොට් සයිස් එකෙන් ලොට් 1 ලොට් කියන ලොට් එකකින් දැම්මොත් වඩ එක පිප් එකකට ප්‍රොෆිට් එක ලැබෙනවා ඩොලර්ස් 10ක් එක පිප් එකට. ඉතින් එහෙම ලැබුණා කියලා ඔයාට පුළුවන්ද? දැන් අපි කිමුක ඩොලර් 100ක් තියෙන account එකේ ඔයා ලිවරේජ් කරනවා මේක ලක්ෂයක් වෙන්න. ඩොලර් 100 ලක්ෂයක් වෙන්න, එන එකට 1000 වෙන්න ඔයා මේක ලිවරේජ් කරා කියලා හිතන්නකෝ. මේ වගේ මෙහෙම ලිවරේජ් කරලා ඔයා හිතන්න, ඔයා එහෙම ලිවරේජ් කරලා ඔයාට ලක්ෂයක් තියෙනවා කියලා හිතාගෙන ඔයා සාමාන්‍යයෙන් ඩොලර් 100 account එකේ අල්ලන්න යනවා පිප්. දැන් අර මම කිව්වේ
මැනේජ්මන්ට් එක තියෙන්න ඕන කියලා. ඔය අල්ලන්න යනවා පිප් අපි කියමුකෝ සාමාන්‍යයෙන් පිප් 10ක් අල්ලන්න යනවා කියලා. 1 to 1 තියලා තමයි ඕක කරන්න යන්නේ. හරිද? පිප් 10ක් අල්ලන්න යනවා SL එකත් පිප් 10කට තියලා. එතකොට ඔයා බලන්න මොකද වෙන්නේ කියලා තනි ට්‍රේඩ් එකකින් බැරි වෙලාවත් අර පිප් 10 කියන්නේ මහ ලොකු මූවමන්ට් එකක් නෙමෙයි. ඒක ටක් ගාලා එක කැන්ඩල් එකිනුත් සමහර ලාට යන්න පුළුවන් ස්පයික් එකක් හැදිලා. කොහොම ඒක කෙලින්ම ඔයාගේ මුළු account එකම ඕස් වෙලා යන්න ඒක හොඳටම ඇති. ඒතර ඔයාට ලිවරේජ් කරගත්ත කියන්නේ ඔයා මෝඩ් එක වගේ ට්‍රේඩ් කරන එක නෙමෙයි. ඔයාගේ account balance එකට ගැලපෙන ඔයාගේ හැමතිස්සම අවබෝධය තියෙනවා ඔයාගේ මේ යුනිට්ස් වලින් මේගොල්ලෝ මෙහෙම ඔයාට ලිවරේජ් කරලා දුන්නාට ඔයා account එක මැනේජ් කරගන්න එක ඔයාගේ අතේ තියෙන්නේ. එතකොට හැමතිස්සෙම 100ට එකක් මුළු account balance එකේ risk කරන්න ඒක මැනේජ් කරගන්න ඔයාට පුළුවන්. මෙන්න මේ lot size එහෙම නැත්නම් volume කියන එකෙන් පුළුවන්. මම ඔයාලට site එකක් පෙන්නනවා. මේකේ සාමාන්‍යයෙන් මම කරන මේ කියන්නේ දෝකගේ තියෙන එක මේ තියෙන්නේ. නැත්තම් ඔයගලන්ට ඉන්ටර්නෙට් එකේ search කරලා මේම ගන්න පුළුවන්. මේක මෙතනින් අපිට කැල්කියුලේට් කරලා ගන්න පුළුවන් පිප් එකට අපිට එන වැලියු එක කොච්චරක්ද කියලා. ලිවරේජ් 1.50 අපි ලිවරේජ් කරා GBP USD කරන්සි එක. ඊට පස්සේ ආගේ මෙතන වොලියුම් එක මනතර ලොට් සයිස් එක 0.01 අපි දාලා බලමු කොහොමද වැටෙන කියලා. මෙතන ක්ලික් කරාම මේකෙන් අපිට පෙන්වනවා පිප් වැලියු එක. පිප් එකට ඩොලර් 0.1. ඒ කියන්නේ 7.10ක් කියන එක තමයි අර මම ෆොටෝ එකේ පෙන්වන විදිහට. පිප් එකට වැටෙන 0.01 එකට පිප් එකකට ප්‍රොෆිට් එක හෝ ලොස් එක 7.10 තමයි වැටෙන්නේ. එතකොට මේක ඔයාලන්ට ලේසි හදාගන්න ඔයාලන්ට ලොකෝට මාන්සියෙන්ද දෙන්නේ නැහැ. එතකොට මේකෙන් බලා ගන්න පුළුවන් ඔයාට රිස්ක් කරන්න පුළුවන් මේ ඕන කරන ප්‍රමාණය. මෙතනින් එතකොට දාන්න තියෙන්නේ ලිවරේජ් එක මෙතන දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාට ස්ටොප් ලොස් එක මැනේජ් කරගන්න තමයි මේක අවශ්‍ය වෙන්නේ කොට. අපි කියමුකෝ මෙතන ලොට් එක මේ ලොට් එකෙන් දැම්ම කියලා. ආයි ඔන්න ක්ලික් කරලා බලුවා. මෙන්න මෙතන මොන USD එකක් ඔයාට පිප් වැලියු එක තියෙනවා. හරිද? මේ උඩ පෙන්නලා තියෙන ස්වැප් එක තවසේ මාජින් එක කොච්චරක් වට ඕනේද මේ ට්‍රේඩ් එක රන් කරන්න කියන එක තමයි මාජින් එක පෙන්නලා තියෙන්නේ සරලවම. ඊට පස්සේ ඒක තමයි ප්‍රධානම අවශ්‍යකම්. අපි නිකන් 1 lot දාලා බලමුකෝ. 1 lot දැම්මොත් මම ඔන්න ක්ලික් කරා. USD 10ක් loss හරි profit හරි එනවා මෙතන. ඔයා මේ විදිහට 1 lot එකෙන් දැම්මොත් ඔන්න ඕක තමයි සරලව කියන්නේ අපි. මේ ඔක්කොම එකට එකක් සම්බන්ධයි. පිප් කියන ට්‍රේඩ් කරද්දී ඔයා දැනගෙන ඉන්න ඕනේ අනිවාර්යෙන් මේවා පිප්ස් කියන්නේ මොනවද, පිපිට්ස් කියන්නේ මොනවද, ඊට පස්සේ ලිවරේජ් කරනවා කියන්නේ මොකද්ද. ලිවරේජ් account එක හදද්දී හැදුවට ඔයගොල්ලෝ දන්නේ නැහනේ ඔයාට ඔයාගේ account balance එකේ හැටියට ඔයා මොකද්ද කරන්න ඕනේ කියලා. එතකොට ඔයාට account එකේ run කරන්න ඕන ප්‍රමාණය තමයි leverage එකකින් කොච්චර ලොකු volume එකක් දාන්න පුළුවන්ද කියන එක තමයි leverage කරලා ඔයා තීරණය කරන්න. ඒගොල්ලෝ ඔයාගේ capital එකට එකතු කරලා දෙනවා ඔයා ඉල්ලන ප්‍රමාණය leverage කරලා දෙන්න කියලා. ඊට පස්සේ volume එකේ මනත්ත lot size එකෙන් තමයි ඔයා manage කරගන්න ඕනේ ඔයාගේ trade එකේ capital එකෙන් trade එකට කීයක් risk කරනවද කියලා හරියට manage කරගන්නේ ඒකෙන් තමයි. එතකොට මම හිතනවා ඔයගලන්ට තේරෙන්න ඇති මම කිව්ව දේවල් ටික. ඉස්සරහට තව forex වල ගොඩක් දේවල් තියෙනවා. ඇනලයිස් කියන ඊටසේ මේ ප්‍රධාන දේවල් දැනන් ඉන්න බෑ ඇනලයිස් කරන්න කලින්. ඉතින් මම සාමාන්‍යයෙන් candle stick pattern, chart pattern ඒවා මොකොත් use කරන්නේ නැහැ. binary option වලටත් ඔයගොල්ලෝ දන්නවා මම ෆොරෙක්ස් කරන මම කරන මෙතඩ් එකේ තියෙන දේවල් ටික ඔයගලන්ට සරලව හදලා
වෙනම දෙයක් තමයි දුන්නේ කට්ටිය දැන් ප්‍රොෆිට් කරනවා කියලා ගොඩක් දාලා එක මල්ලි කෙනෙක් ඩොලර් 40 account එක ඩොලර් 3000ට කොහෙද අප් කරලා ආයි විඩ්‍රෝ කරලා ආයි දාලා දැන් 3000 ගන්නත් කොහෙද ගහලා තියෙනවා කියලා කිව්වා. සන්තෝෂයි. ඉතින් මගේ මෙතඩ් එක යූස් කරලා ඉතින් ගොඩක් අය ඇත්තටම ප්‍රොෆිට් කරලා ඉන්බොක්ස් දානවා. මම ඒවා ෆීඩ්බැක් විදිහට මේ ඔකලා විකුණන් කාලා කෝස් ප්‍රොමෝට් කරන්න මම ආස නැති නිසා මම ඒවා මුකුත් ඇත්තටම YouTube එකේ දාන්නේ නැහැ. ඉස්සරහට ඔයගලන්ට ෆ්‍රී දෙන්න පුළුවන් හැම දෙයක්ම දෙනවා. ඇත්තටම මේ මට ඕන කරන්නේ මේ ලොස් වෙලා ඉන්න සෙට් එක හරි මාර්ගෙ ගෙනියන්න හරි දෙයක් උගන්වලා. ඉතින් ඕක තමයි අද ඉගෙනුවේ අපි ටිප්ස් ලෙවරේජ් ලොට් එමණත් ඊට පස්සේ මාජින් ඔය කියන දේවල් ටික තමයි අපි අද කතා කරේ. ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්නම් තව ගොඩක් වැදගත් දේවල් ටිකක්. මොකද ෆොරෙක්ස් කරද්දි කවුරුත් කියන පළියට මම මෙච්චරක් දානවා account එකේ මගේ ලොට් සයිස් එක මෙච්චරයි කියලා කිව්වම අර මනුස්සයෙක් කරන්න යන්නේ ඒකම. මෙයත් ලොට් එකකින් දාන මාත් කරන්න ඕන කියලා. අන්නේ වැරද්ද කවදාවත් කරන්න එපා. තව මනුස්සයෙක් එහෙම ඇත්තරම ඇවිල්ලා ඔගොල්ලෝ හිතලා බලන්න මනුස්සේ කයිවාරු ගහනවා නම් ඕනට වැඩිය. ඒ මනුස්සයාගේ සද්දේ වැඩි නම් ඒ මනුස්සගේ ඔළුව ඇත්තටම පුස්. ඇත්තම කතාව මේ මම මේ මනුස්සෙට කියන්නේ මනුස්සෙක් ටාගට් කරලා කියන කතාවක් නෙමෙයි. සාමාන්‍ය ඕන කෙනෙක්ගේ ඕනට වැඩිය කෑ ගහනම් මම තමයි දන්නේ. මම තමයි ලංකාවේම මේවා දන්නේ. මම තමයි හොඳම කෙනා. අන්න එහෙම කියනවනම් මම තමයි වැඩියෙන් ප්‍රොෆිට් කරන්නේ. ඔහොම කියලා තැන තැන කී කී යන කෙනෙක් ඉන්නවනම් ඒ මනුස්සයා ඇත්තරම ට්‍රේඩින් කරන කෙනෙක් නෙමෙයි. කවදාවත් හරියට ට්‍රේඩින් කරන කෙනෙක් තමගේ ප්‍රොෆිට් එකවත් පෙන්වන්නේ නැහැ. කොටෙම ප්‍රොෆිට් එක පෙන්වන එක මේ මම අනුමත කරන්නේ නැහැ. කාටවත් පෙන්වන්න ඕනේ නැහැ තමන් කරන ප්‍රොෆිට් එක. ඒක කියන්නේ අපිට කියන්නේ මේ මනුස්සයා කැමත්ත ඒක ප්‍රොෆිට් එක දානවා. මමත් මුල් කාලේ ඇත්තරම දැම්මා YouTube එකට මගේ රියල් රන් වෙන රේඩ් දාලා දිනවා. මගේ ක්ලාස් එක දාපු කට්ටියට එවලෙම ලයිව් account එකේ පෙන්නවා. මගේ Telegram account එකේ පෙන්වලා තිනවා. මම දැන් ඊයේ දේවල් කරන්නේ නැත්තේ ඇත්තට මේව ගැලපෙන දේවල් නෙමෙයි. මොකද මම එහෙම පෙන්නුවත් මම කවදාවත් ලොකු ප්‍රොෆිට් ගන්න ඒවා පෙන්වලා නැහැ. මම ලොට් සයිස් එකේ නම් වාලා තියෙන්නේ මගේ ට්‍රේඩ් දාපු ඒ වගේ. මොකද ඒක එහෙම අපි වචනයක් කිව්වොත් මනුස්සෙට ඒ මනුස්සය ඒක වැරදියට අරගෙන ඇත්තටම අමාරු වෙටෙන්න පුළුවන්. මොකද මෙයත් මෙච්චර ලොකු ගණන් කරනවා නම් අපිට බැරි මොකද කියලා. ඒ මනුස්සය ඇත්තටම අමාරු වෙටෙන්න පුළුවන්. ට්‍රේඩින් කියන්නේ හයි රිස්ක් තියෙන දෙයක්. ඉතින් ඔයාලට කියන්නේ මම තමයි වැඩකාරයා. මම තමයි ලෙජන්ඩ් කියලා කියාගන්න කවුරු හරි කියන එයා කරලා එයා මේක හොඳයි කියලා කියනවා නම් ඒ දේ කරන්න යන්න එපා කවදාවත්. ඔයාලා ඇත්තටම මේ එකෙන් ලොකු අමාරුවක වැටෙන්න පුළුවන්. කවදාවත් එහෙම කියවන්නේ නැහැ. හැමතරම කියෝ කියෝ යන්නේ නැහැ. ට්‍රේඩ් කරන මනුස්සෙන් මම තමයි මෙච්චර ප්‍රොෆිට් කරනවා මෙහෙම මෙහෙම කියලා කිය කියන්නේ නැහැ. ඒක මම කිව්වේ ගොඩක් කට්ටිය ওই ලොට් සයිස් එකට හරි නිකන් මේ ලොකු දෙයක් කියලා හිතන් ඉනවා. ලොකු ලොට් එකකින් ට්‍රේඩ් එකක් දානකොට, ඒ කියන්නේ 1 ලොට් වගේ ට්‍රේඩ් එකක් දානකොට ඒකවල හිතන් ඉන්නවා මේ හරි ලොකු දෙයක් කියලා. ඇත්තට මේක ලොකු දෙයක් නෙමෙයි. ඔයාගේ account capital එකක් තියෙනවනම් lot size එක එහෙම දාලා දාන්න. එහෙම කරන්න පුළුවන්. ඇත්තටම ලොකු lot පෙන්වන කට්ටියක් ඉන්නවා ලංකාවේ. ඒ කට්ටිය ඔක්කොම signal කරන කට්ටිය. ඒගොල්ලන්ගේ phone එකෙන් තමයි ඒගොල්ලෝ ඒක පෙන්වන්නේ. මොකද phone එකේ real account කියලා හොයන්න බෑ. ඇත්තටම demo තමයි කරන්නේ. එහෙම නැත්නම් කාගෙන් හරි investment වලට ගත්ත සල්ලි. ඇත්තටම මේ high risk වැඩක් ඒගොල්ලෝ කරන්නේ. ඒක සාර්ථක නෑ. demo තමයි ඇත්තටම 99%ක්ම මම දන්න තරමින්. එක නම් මම ඉතුරු එක කවුද කියලා දන්නේ. කවුරු හරි ඉතුරු වෙලා ඉන්නව නම් කියලා මම මේක කිව්වේ. මේ ඇත්තටම ලංකාවේ එහෙම ඇත්තටම මේ කවුරු හරි එහෙම කිව්වොත් මම 1 ලොට් දාන්නේ උඹත් දාලා බලපන් කියලා ඒ වචන කිව්වොත් කවදාවත් ඒක කරන්න යන්න එපා. මම ඔයාලන්ට මම මේ පෙන්වුවේ ලිවරේජ් කරලා 1 ලොට් දාලා 1 ලොට් එකට එක පිප් එකට ලොස් යනවා ඩොලර් 10ක්. ඉතින් ඔයාගේ account එක ඔස් වෙලා යන්න ඇති PIP 10ක ඉස්සෙල් එකක් තිබ්බොත් ඔයාගේ account එක ඔස් වෙලා යන්න PIP 10 ඇති. ඊට කලින් ඒගොල්ලන්ගේ තියෙනවා මේ protection එකක් broker ගේ
चलो खाली में मार्जिन ने कमी बेच कमा खाली में ऑटो क्लोज से ना ट्रेड देगा आई थिंक ये देवल करने पा कावरुत किया ना पाली ये टा लोकु देवल करने पा मा ट्रेड करा दी मैनेजमेंट ही कटा कराना कावरुत हरे देव हेमो के बलन ना मम किया ने वैर्दी लोकु कथा किया ना काटते के ये वा ओलुओ डार के ने तरम लोसेन ने पा एक लोगो अपराध या केका में एक निशाई मंकी हुए में පුද්ගල ටාගට් කරලා කිව්ව දෙයක් නෙමෙයි මේක ගොඩක් ඒ කියන්නේ ගෲප් වල ෂෙයා වෙනවම ඇත්තටම ඩිමෝ account එකෙන් දාපු ඒවා තමයි one lot දැන් ඔය මාත් එක්ක ඉන්න මගේ student ලා එහෙම නැත්නම් යාළුවෝ මගේ team එකේ කට්ටිය ඒගොල්ලෝ ඉන්න one lot නෙමෙයි 2 4 lot ඒ වගේ ගහන කට්ටිය ඉන්නවා හැබැයි ඒක කරන්නේ ඒගොල්ලෝ මේ real ඒගොල්ලන්ගේ සල්ලි වලින් නෙමෙයි ඒ කියන්නේ ඒගොල්ලන්ගේ සල්ලි නෙමෙයි කියන්නේ funded account වලින් ඒව කරන්නේ ඒගොල්ලෝ ඒ රිස්ක් කරපු ගමන් සල්ලි හොයලා తీවරයි ඒකල බය නැතුව ඒවා දාන්නේ ඒකයි හැබැයි සුව කරලා දාන රීඩ් දාන්නේ ඒවත් ලොස් වෙන වෙලාවල් තියෙනවා ඉතින් තමන්ගේ සල්ලි රිස්ක් කරලා කවදාවත් කිසිම මිනිස්සෙක් ඔච්චර ලොට් එකක් වැඩි කරලා ඇත්තරම දාන්නේ නැහැ ලොකෝ කැපිටල් එකක් නැත්තම් ඉතින් ලොකෝ කැපිටල් එකක් තිබ්බත් 1 ලොට් දාලා දාන්නේ ඒගොල්ලෝ හිතන්නකෝ ඩොලර් 5000ක් තියෙන account එකක මිනිස්සෙක් ඇත්තරම 5000ක් තිබ්බත් ඩොලර් ඒගොල්ලෝ එහෙම දාන්නේ නැහැ ट्रेडिंग करना डोले बंदा कौन है ट्रेडिंग करना डोले देसी अतिब्बा में थी देसी या कौन इतना सी अतिब्बा में थी हर एक करने के नेट फॉरेक्स करने के नेट साइकोलॉजी की ने का अनिवार्य वेद का अत्यंत पालवी नहीं दे साइकोलॉजी मुकद या आगे साइकोलॉजी आउल ना या मुकद अकाउंट के रिस्क करना प्रमाण वेदी करना इवन अत मगर ट्रेड क्लोज करना प्रॉफिट ना दिन ट्रेड क्लोज करना ये थिंग अहम है කවදාවත් හරි ඇනලයිස් එකකට ට්‍රේඩ් එකක් දාන මිනිස්සෙක් ඒක ටීපී එකක් තියලා තමයි දාන්නේ හරි හරි ඇනලයිස් එකකට ට්‍රේඩ් එකක් දාන මිනිස්සෙක් එයාගේ ටේක් ප්‍රොෆිට් එකයි ස්ටොප් ලොස් එකයි අනිවාර්යෙන් තියලා තමයි යා දාන්නේ RR එක අපි වැත්තක දාමු හැබැයි එයාගේ ටීපී එකයි ස්ටොප් ලොස් එකයි අනිවාර්යෙන් දානවා එයා ඒක කවදාවත් හොල්ලන්නේවත් නැහැ එයා ට්‍රේඩ් එක දාලා එහෙම ඉන්නවා මගදී ට්‍රේඩ් එක චුට්ට ප්‍රොෆිට් එක වෙනෙද්දි अभी एम क्लोज करे ये मनुष्य लेकिन अभी सिग्नल देने मनुष्य की मुको सिग्नल देने प्रोफेशनल सिग्नल देने मनुष्य एक ना या दी एम सिग्नल दिन्न बेर कथा मम की सिग्नल दिन्न बे दिन बेर हेतु रिफाइन कर बे एंट्री का टाइम ने टाइप कर लगे मुकद हर ये कन्फर्मेशन एंट्री का दिन बेलावक ने हर हेर ने तेना बलन पुलवा ये बल पुगवा अभी एंट्री करना मीजा तव कहने की अंदा टाइप कर लेधन एंट्री करना अभी टेन एन विलावकना टपर का मम मगे कंफर्मेशन एंट्री दिन 5 सेकंड ई थिंक एक मीसो टाइप करता कथा हम आर एकट ट्रेड सिग्नल का दिन किसी में लोके नैट अदम कथा ये मना यहाँ एंट्री का पेंट दिए बफर इन लाइव पेंट एंट्री का दिन तगर उगस 5 सेकंड मेन मेदी मे पॉइंट की इसल का टीपी मेन मेदन द्वारा टग्गल एट की अन पड़वा एक अब एतम मे टाइम एतम कथा ओकाई इतकोट एम सिग्नल का दिन यदि स्टॉप लॉस लोकना सिग्नल दिन उन्नों कदम हेतु इतकोट सिग्नल मम ट्रेड मगे ट्रेड स्टॉप लॉस सामने पिप एक सह पिप इकट तड़ सैज तीन सामारे तीन पिप दिखट तुन गीन ගොඩක් රිෆයින් කරලා කන්ෆර්මේෂන් එන්ට්‍රි ගන්නවා පිප් එකට අඩු ප්‍රමාණයක් හරි පිප් එකක් වගේ තමයි මම ගන්නෙ. එතකොට එහෙම ස්ටොප් ලොස් එකක් පිප් එකකේ ස්ටොප් ලොස් එකක් දෙන්න කිසිම කෙනෙක්ට සිග්නල් එකකදී බෑ. ඇත්තම කතාව ඕක සිග්නල් එකකදී දෙන්න බෑ. එතකොට එහෙම එන්ට්‍රි එකක් එහෙම කන්ෆර්මේෂන් එන්ට්‍රි එකක් ඒ මනුස්සයාට ගන්න බෑ කියන්නේ. ඉතින් ඒ සිග්නල් එකෙන් අපිට ඇත්තනම වැඩක් ඇති නෑ. ඕක තමයි ඇත්ත කතාව. එයාට RR එකක් තියාගන්න බෑ. එතකොට RR එක තියාගත්තත් ඒක දැන් මගේ PIP එකක් කියමුකෝ. මම තියන්නේ. මේ PIP එකට මම TP තියන්නේ RR එක 20යි. එතකොට මම PIP 20යි අල්ලන්න ඕනේ. අර හැබැයි අර සිග්නල් දෙන එක්කෙනා PIP 20කට තියන්, ඒ කියන්නේ එයාගේ ස්ටොප් ලොස් එක වැටෙනවා PIP 10ක් විතර. එතකොට එයා RR එක 20ක් ගන්නම් PIP 200ක් විතර අල්ලන්න ඕනේ. හැබැයි PIP 200ක් යන්න කලින් මාකට් එක බ්‍රේක් ඉවන් වෙනවා. ඒ කියන්නේ ආයි හැරලා වෙලා ස්ටොප් ලොස් එක වදිනවා එන්ට්‍රි පොයින්ට් එකට අපි අරගෙන තිබ්බනම් ආයි ඒ එන්ට්‍රි එකේ ප්‍රොෆිට් එක ගන්න බැරි වෙනවා. ඉතින් ඔන්න ඕකයි
මම ට්‍රේඩින් කරන මෙතඩ් එකේ වෙනස සහ අපි සිග්නල් වලට ට්‍රේඩ් කරොත් එහෙම වෙන දේ ඕක මම කිව්වේ මේ ඇත්ත කතාව එකයි ලෝකේ සිග්නල් දෙන කාගෙන් කරත් ওই ටික වෙනවා සිග්නල් දෙන ලෝකේ ඉන්නවා RR එක චුට්ටක් වැඩි කරලා හැබැයි ඒගොල්ලෝ ස්ටොප් ලොස් එකේ සයිස් එක ලොකු සයිස් එකක් තමයි තියෙන්නේ සරලව කිව්වොත් ඕකයි අර සමහරු කියලා තිබ්බා මගේ මෙතඩ් ඒ කියන්නේ මම මේ YouTube එකේ දාලා දෙන පොඩි දේවල් ටිකක් මේ ඒව ඇත්තරම මම උගන්වන්න දේවල් ගොඩක් වෙනස් ඉතින් දන්න කට්ටිය දන්නවා මගේ මෙන්ටර්ෂිප් කරපු කට්ටිය මේ උගන්වන්නේ ඇත්තරම මම වෙන දෙයක් මේ break of structure බලලා create කරන්න නෙමෙයි සල්ලි වලට කියන්නේ මම දැන් ඒක පොඩ්ඩක් නවත්තනවා මේ මගේ වැඩ නිසා මට දැන් ආයි කරන්න time එකක් නැති වෙයි ඉස්සරහට කොහොමවත් කරන්න බැරි වෙයි මේ ඒක නිසා ඉතින් මම සල්ලි අරගෙන ඉගෙනුවේ අර ඉගෙනුවේ මෙන්න මේ වගේ දෙයක් ඕක තමයි මම සරලවම තේරුම් කරේ ඉතින් අපි ඊළඟට ආයි තව වීඩියෝ එකකින් හම්බෙමු එතකන් හැමෝටම ජය වේවා.